අද කතා කරමු ෆ්ලැග්ෂිප් ලෝකේ අලුත්ම තරගකාරයා Nothing 4a Pro. මොකද්ද මේ Nothing 4a Pro කියන්නේ? 2026 වසරේදී Nothing සමාගම විසින් රිලීස් කරපු ෆ්ලැග්ෂිප් කිලර් ඩිවයිස් එක තමයි Nothing 4a Pro කියන්නේ. මේ ඩිවයිස් එකේ ඩිසයින් එක ගත්තොත් මාරම ප්‍රීමියම් ලුක් එකක් තියෙනවා. ඒ වගේම Nothing ලගේ අයිකොනික් LED ග්ලිෆ් ලයිට් එකත් එක්ක මාරම වයිබ් එකක් මේ Nothing 4a Pro mobile phone එකේ බලා ගන්න පුළුවන්. ඒ වගේම බැක් පැනල් එකේ යුනික් ඩිසයින් එක නිසා අතටත් මාරම ප්‍රීමියම් ෆීල් එකක් දෙන්න Nothing ලා try කරලා තියෙනවා. ඩිස්ප්ලේ එක ගත්තොත් අඟල් 6.8ක AMOLED display එකක් බලා ගන්න පුළුවන් වගේම හර්ට්ස් 144ක රිෆ්‍රෙෂ් රේට් එකකුත් බලා ගන්න පුළුවන්. මොබයිල් ගේම් ගහන අයට නම් මේ ඩිවයිස් එක සුපිරිම ඩිවයිස් එකක් වෙයි. මේන් කැමරා සෙටප් එක බැලුවොත් මෙගාපික්සල් 50ක වයිඩ් කැමරා එකකුත්, මෙගාපික්සල් 50ක ටෙලිෆොටෝ ලෙන්ස් එකකුත්, ඒ වගේම මෙගාපික්සල් 8ක අල්ට්‍රා වයිඩ් ලෙන්ස් එකකුත් බලා ගන්න පුළුවන්. සෙල්ෆි කැමරා එක බැලුවොත් මෙගාපික්සල් 32ක වයිඩ් ලෙන්ස් එකකුත් බලා ගන්න පුළුවන්. අපි දැන් කතා කරමු බැටරි කැපැසිටි එක ගැන. බැටරි කැපැසිටි එක ගත්තොත් මිලි ඇම්පියර් 5080ක බැටරි එකක් බලා ගන්න පුළුවන් වගේම දවසකටත් වැඩි කාලයක් මේ ඩිවයිස් එක පහසුවෙන් පාවිච්චි කරන්න පුළුවන්. ඒ වගේම ෆාස්ට් චාර්ජින් සපෝට් කරන නිසා බිංදුවේ ඉඳලා 100ට චාර්ජ් කරන්න යන්නෙත් පැයකටත් අඩු කාලයක්. ඒ වගේම OS එක ගත්තොත් ක්ලීන් Android use කරන කට්ටියට නම් මේ Android device එක සුපිරිම ඩිවයිස් එකක්. ඔයාලා මොකද හිතන්නේ මේ ඩිවයිස් එක ගැන? කමෙන්ට් එකක් දාලා යාළුවන්ට ෂෙයා කරන්න.